දොන් තරිකෙට සමාන්තර ආශ්‍රේ සම්මුඛ වූ පාද යුගල් සමාන වන්නේ. සම්මුඛ වූ කෝණ අනේ සමානයිලු සෑම වෙලේ. විකර්ණයෙන් වර්ග බලය දෙකට බෙදෙන්නේ. දොන් ජින් ජින් දොන් තරිකෙට සමාන්තර ආශ්‍රේ සම්මුඛ වූ පාද යුගල් සමාන වන්නේ. සම්මුඛ වූ කෝණ අනේ සමානයිලු සෑම වෙලේ. විකර්ණයෙන් වර්ගඵලය දෙකට බෙදෙන්නේ. සමාන්තර ආශ්‍රේ විකර්ණ යාලු එකකින් අනෙක සමච්ඡේදන වේලු. රොම්බසයයි ඍජු කෝණාශ්‍රයයි සමචතුරස්‍රෙයි සමාන්තරාශ්‍ර වේලු. ගෙච්චි ගිගිරි සද්දේ ඇහෙයි ගණන් අස්සේ. ගෙච්චි ගිගිරි සද්දේ ඇහෙයි ගණන් අස්සේ. යාළු මිතුරු ගණන් හදමු සැවොම එක් වෙලා. දොන් ජින් ජින් දොන් තරිකෙට සමාන්තර ආශ්‍රේ සම්මුඛ වූ පාද යුගල් සමාන වන්නේ. සම්මුඛ වූ කෝණ අනේ සමානයිලු සෑම වෙලේ. විකර්ණයෙන් වර්ගඵලය දෙකට බෙදෙන්නේ. සම්මුඛ පාද සමාන වේ නම් සම්මුඛ කෝණ සමාන වේ නම් විකර්ණ එකිනෙක සමච්ඡේදන වේ නම් සම්මුඛ පා යුගලක් සම සමාන්තරයි නම්. සද්ද නගාලා දැන් චතුරස්‍රය පැත්තේ. සද්ද නගාලා දැන් චතුරස්‍රය පැත්තේ. යාළු මිතුරු ඒවා සමාන්තරාශ්‍ර වේලු. දොන් ජින් ජින් දොන් තරිකෙට සමාන්තර ආශ්‍රේ සම්මුඛ වූ පාද යුගල් සමාන වන්නේ. සම්මුඛ වූ කෝණ අනේ සමානයිලු සෑම වෙලේ. විකර්ණයෙන් වර්ගඵලය දෙකට බෙදෙන්නේ. දොන් ජින් ජින් දොන් තරිකෙට සමාන්තර ආශ්‍රේ සම්මුඛ වූ පාද යුගල් සමාන වන්නේ. සම්මුඛ වූ කෝණ අනේ සමානයිලු සෑම වෙලේ. විකර්ණයෙන් වර්ගඵලය දෙකට බෙදෙන්නේ..